අපි යන්නේ දියඇල්ලක් බලන්න. ඉතින් මේ දියඇල්ල තියෙන්නේ රත්නපුර දිස්ත්‍රික්කයේ. මේ කලින් බ්ලොග් එකේ වගේම අද අපි සංචාරය කරන්නේ රත්නපුර දිස්ත්‍රික්කයේ පැල්මඩුල්ලේ තියෙන දියඇල්ලක් බලන්න තමයි අද අපි යන්නේ. අපි අද බලන්න යන දියඇල්ල පේන මානෙට අපි ඇවිල්ලා ඉන්නේ. ඒ කියන්නේ නරඹුම් මැදිරියකට ඇවිල්ලා ඉන්නේ අපි. තාම ඔයාලට නම් දියඇල්ල පේන්නේ නැහැ. මම තව ටිකෙන් ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේක තමයි අපි අද බලන්න යන දියඇල්ල. මේක තමයි කිරිඳිඇල්ල. ලංකාවේ 7 වෙනියට මුසම ඇල්ල තමයි මේ. දැන් නරඹු මැදිරියට සමුදීලා අපි බලනවා දියඇල්ල ළඟට යන්න පුළුවන්ද කියලා. කට්ටිය නම් කිව්වා ගොඩක් කැලේ වැවිලා තියෙන්නේ කියලා. ඒ වුණාට පඩිපෙල් දාලා හදලා තියෙනවා. අපි ගිහිල්ලා බලමු යන්න පුළුවන්ද කියලා. දියඇල්ල ළඟට යන්න පහළට බහින ගමන් ඉන්නේ. ඉතින් පාර නම් ලොකු ප්‍රශ්නයක් නැහැ. සමහර තැන්වල නම් ඉතින් කැලේ වැවිලා තියෙනවා පඩිපෙල් වෙනකන්. ඉතින් ඒ වුණාට යන්න නම් ප්‍රශ්නයක් නැහැ. පරිස්සමට යන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මේ පැත්තේ තියෙනවා ගොඩක් වැල් වර්ග. ඉතින් ගොඩක්ම තියෙන්නේ කිරිඳි වැල්. ඉතින් ඒ නිසා තමයි මේ දියඇල්ලට කිරිඳිඇල්ල කියලා නම පටබැඳිලා තියෙන්නේ. මොකද කිරිඳි වැල් විශාල ප්‍රමාණයක් මේ ප්‍රදේශයේ තියෙන හින්දා.
කිරිඳිඇල්ල ළඟටම ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ කිරිඳිඇල්ල හරිම ලස්සන දිය ඇල්ලක්. මේක ලංකාවේ 7 වෙනියට තම දිය ඇල්ල. රත්නපුර දිස්ත්‍රික්කයෙන් ගත්තොත් රත්නපුර දිස්ත්‍රික්කයේ දෙවනියට උසම ඇල්ල තමයි මේක. ඔයාලා මේ ඇල්ල බලන්න එනවා නම් පැල්මඩුල්ල ටවුන් එකට ඇවිල්ලා උත්තපිටිය බස් එකේ එන්න ඕන. බස් එකේ ආවහම දිය ඇල්ල ළඟට එන පාර ගාවටම එන්න පුළුවන්. එතනින්ම බහැලා පඩිපෙළ දිගේ පහළට එන්න පුළුවන්. ඉතින් ටිකක් අමාරුයි පහළට එන එක. ඒ වුණාට ඒ අත්දැකීමක් හරිම හොඳ අත්දැකීමක්. ඉතින් ඔයාලත් ඒ අත්දැකීම විඳ ගන්න. කිරිඳිඇල්ල බලන්න එන්න සුන්දරත්වයෙන් ඉන්න. සාමාන්‍යයෙන් වෙනස්මාකාරයේ ඇල්ලක් කියලා. මොකද මේකේ ආනතියක් සාමාන්‍යයෙන් ගොඩක් අඩුයි. ඒ කියන්නේ බෑවුම ටික අඩුයි. හැබැයි හරිම ලස්සනට වතුර ගලාගෙන වැටෙනවා. ගල් පාරවල වතුර වැදිලා හරිම ලස්සනට විසිරෙනවා. ඉතින් පුදුම ලස්සන දියඇල්ලක් තමයි මේක. ලංකාවේ හම්බ වෙන හරිම අමුතු විදිහේ දියඇල්ලක් තමයි මේ කිරිඳිඇල්ල කියලා දැන් අපි කිරිඳිඇල්ල බලලා නාලා යන්න තමයි හදන්නේ. අපිට නාන්න හොඳ වස්කලන් කීපයක් හම්බුණා දියඇල්ලට පාලි. ඉතින් ඔයාලටත් පුළුවන් දියඇල්ල බලලා නාලා ගොඩක් පරිස්සමට නාලා කියලා යන්න. ඉතින් අපේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලට පුළුවන් අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. අපි අලුතෙන් වීඩියෝ එකක් දාන්න ගමන් notification එකක් එන්න ගන්නත් පුළුවන්. එහෙනම් අපි තව අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ජය වේවා.